යාළුවනේ අද මං ගහන්න හදන්නේ නින්ජා. අපි ගහලා බලමු යාළුවනේ. මේ වගේ තමයි යාළුවනේ ඉන්නේ. අපි එහෙනම් ගහමු යාළුවනේ. අම්මෝ උඩත් හොරෙක් ඉන්නවා යාළුවනේ. දැන් තව එකයි. ආව් ඉවරයි. යන් යාළුවනේ. කාටවත් බෑ මාව පරද්දන්න. අයියෝ පොඩ්ඩක් වැරදුනා. හරි. මුලින්ම අර ගන්න තියෙන්නේ. දැන් මේකට යන්නේ කොහොමද කියලා ඔයා දන්නේ නැත්නම් අයියෝ පොඩ්ඩක් අවුට් වෙනවා. ඩාන් වෙනවා ඩූන් වෙනවා යාළුවනේ. මොනවා කරන්නද යාළුවනේ නේද යාළුවනේ? මම ඉතින් මොනවා කරන්නද? මෙන්න මෙතන බටන් එක එබුව ගමන් හරි යාළුවනේ. අපි එතෙන්ට යනවා යට එක නෑ ඉතින් හිතන්න කියන්න එපා යාළුවනේ. එතෙන් මොකද ඒකට යන්න බෑ අපිට යාළුවනේ. අද මට හෙන් පිළිකාව හැදිලා තියෙන්නේ යාළුවනේ. ඉතින් කටහඬ වෙනස් ඇති. ඇත්තටම මට අද නම් ලෙඩ වෙලා පිළිකාව කෑවනේ මම. අයියෝ ෂිට් විතරක් කියලා හිතෙනවා යාළුවනේ. ගේම් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. හරි මං ඉවරයි යාළුවනේ. එහෙනම් යාළුවනේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මේ ලයික් පාරක් දාගෙන ලෝභ වෙන්න එපා. ලයික් එකක් දාලා ඉන්න යාළුවනේ. සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. එහෙනම් යාළුවනේ මේ අදින්.